Hi grade 8 people. Today we are going to discuss page number 16 about kiwi. Right? Let's read it first. The national bird of New Zealand. අපේ national bird කවුද? Jungle fowl. හරි? Kiwi is the national bird of New Zealand. There are 5 species of kiwi and all of them are flightless and nocturnal. අපි ඉන්නේ මේ flightless birds ලගේ පාඩමේනේ. පියාඹන්න බැරි කුරුල්ලෝනේ මෙයාලා ඔක්කොමලා නේද? There are 5 species. විශේෂ පහක් ඉන්නවා. There are 5 species of kiwi. kiwi ලගේ විශේෂ පහක් ඉන්නවා වර්ග. And all of them එයාලා ඔක්කොමලා flightless පියාඹන්න බෑ and nocturnal. Nocturnal. දැන් මගේ bats එයා nocturnal. Owls ලා nocturnal. නිශාචරයි. රෑට තමයි ඒගොල්ලෝ එළියට එන්නේ. Flightless පියාඹන්න බැහැ. Nocturnal රෑට තමයි ඒගොල්ලෝ හැසිරෙන්නේ. නිශාචර. That's the word. They are brown in color. ඒගොල්ලෝ පාටින් brown and are the same in size as a chicken. Same in size ප්‍රමාණයෙන් සමානයි as a chicken. Chicken කෙනෙකුට සමානයි. චුටි කුකුල් පැටියෙකුට සමානයි. They have එයාලට තියෙනවා hidden wings and soft hair like feathers. Hidden wings තියෙන. ඔයගොල්ලෝ කරන්නේ පොඩි කාලේ hide and seek නේ, හැංගි මුත්තන්නේ. Hide හැංගෙනවා. Hidden සැඟවුණු, hidden wings තියෙන සැඟවුණු අත්තටු තියෙන. ඒ කියන්නේ පිටතට පේන්නේ නෑ මේගොල්ලන්ට wings තියෙන බව. They have hidden wings සැඟවුණු අත්තටු තියෙනවා. And soft hair මවිල් තියෙනවා like feathers පිහාටු වගේ. දැක්කද නිකන් කූරු කූරු වගේ තියෙනවනේ නේද? They have hidden wings and soft hair like feathers. Unlike other birds, like වගේ, unlike වගේ නෙවෙයි. Unlike other birds, අනෙක් birds ලා වගේ නෙමෙයි, that they have nostrils at the base. Kiwis have their nostrils on the tip of their bill. Unlike other birds, අනිත් කුරුල්ලා වගේ නෙමෙයි, that have nostrils, nos නහයනේ, nos එක නහයනේ, nostrils නාස්පුඩු. ඒගොල්ලන්ගේ nostrils තියෙන්නේ at the base, මුල තියෙන්නේ. ඒ කියන්නේ kiwis have their nostrils, ඒගොල්ලන්ගේ නාස්පුඩු තියෙන්නේ on the tip of their bill, on the tip, tip. දිවේ tip එක කියන්නේ කෙළවරනේ. Beak එකේ කෙළවර තමයි ඒගොල්ලන්ගේ nostrils තියෙන්නේ. අන්න ස්පෙෂල් ෆීචර් එකක් නේද? Nostrils on the tip of their bill. ඒගොල්ලන්ගේ bill එකේ tip එකේ තුඩේ තමයි මේගොල්ලන්ගේ nostrils තියෙන්නේ. The female birds lay comparatively large eggs that can weigh up to about 500 grams. The female birds ගැහැණු කුරුල්ලෝ ලේ දන්නවනේ ඔයා ලේ බිත්තර දානවා. ලේ eggs බිත්තර දානවා. ලේ comparatively large eggs. Comparatively සාපේක්ෂව ලොකු බිත්තර දාන්නේ. හරි. අනිත් කුරුල්ලන්ත් එක්ක කම්පෙයාර් කරාම එයා දාන්නේ large eggs ලොකු බිත්තර that can weigh up to about 500 grams. Gram 500ක් විතර බර වෙන. අපිට මෙයාගේ සයිස් එක කිව්වේ කොහමද? Same in size as a chicken කිව්වා නේද? කුකුල් පැටියෙක් සයිස් කිව්වා නේද? හැබැයි මෙයාගේ තියෙන ස්පෙෂල් ෆීචර් එකක් තමයි, විශේෂ ලක්ෂණයක් තමයි මෙයා ලේ කරන්නේ comparatively large eggs ටිකක් ලොකු බිත්තර. Relative to the size of the bird. ඔය කියන්නේ relative to the size of the bird. මේ කුරුල්ලගේ size එකට සාපේක්ෂව අදාළව ගත්තොත් this is the biggest egg. Big, bigger, biggest. ලොකු, වඩා ලොකු, ලොකුම. This is the biggest egg of any living species. Size එකත් එක්ක ගත්තොත් එහෙම මේක තමයි ඕනම ජීවි විශේෂයක එක ගත්තොත් ලොකුම බිත්තරේ වෙන්නේ. හරි? එයාගේ සයිස් එක as a chicken. හැබැයි එයාගේ බිත්තරේ වෙනවා about 500 grams. ඒ නිසා ඒගොල්ලෝ අපිට කියනවා relative to the size of the bird කුරුල්ලගේ ප්‍රමාණයට සාපේක්ෂව ගත්තොත් this is the biggest egg. මේක තමයි ලොකුම බිත්තරේ වෙන්නේ of any living species. ඕනම ජීවි විශේෂයකගේ එක්ක ගත්තාම මෙයාගේ බිත්තරේ තමයි සයිස් එකට සාපේක්ෂව එයාගේ ලොකු එක්කෙනාගේ ඇඩල්ට්ගේ සයිස් එකට සාපේක්ෂව එයාගේ එග් එක ගොඩක් ලොකුයි. Okay..